අයිබෝවන් කියලා ඔබ සියලු දෙනාම ඉතාම ආදරෙන් මගේ easy cut නාලිකාවට පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ chicken black pepper recipe එකක් restaurant style එකට ගෙදරදීම නිවැරදිව හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම ඔයාලට කියන්න කැමතියි මගේ easy cut YouTube නාලිකාව subscribe කරලා bell icon එක click කරන්න. ඒකට ඔයාලට මම upload කරන videos බලා ගන්න පුළුවන්. හොඳයි අපි බලමු මුලින්ම මොනවද අපිට අවශ්‍ය කරන දේවල් කියලා. මෙතන තියෙනවා chicken gram 200ක් boneless, බිත්තරයක් තියෙනවා, oyster sauce තියෙනවා මේස හැඳි එකමාරක් විතර, ගම්මීස් කුඩු තියෙනවා, corn flour තියෙනවා, ලුණු තියෙනවා, soy sauce තියෙනවා, පොඩිවට කපාගත්ත ඉඟුරු තියෙනවා, සුදු ලුණු තියෙනවා, ලුණු තියෙනවා පොඩි ගෙඩියක් කපාගත්ත. මෙතන තියෙනවා bell pepper කොළ පාටත් රතු පාටත්, කොත්තමල්ලි කොළ ස්වල්පයක් තියෙනවා, උමිරිස් කරල් 4ක් වගේ තියෙනවා. මම මුලින්ම ලුණු ස්වල්පයක් දානවා. බිත්තරේ සුදු මදේ දා ගන්නවා. දැන් මේ හොඳින් කවලම් කරනවා. මම corn flour හැඳි දෙකක් දාලා කවලම් කරලා විනාඩි 3ක් 4ක් freezer එකේ තියෙනවා marinate වෙන්න. මම ඩිග්‍රී එක 180ට වගේ තියාගෙන chicken ටික බදිනවා. මම වතුර මිලි 100කට වගේ corn flour තේ හැඳි එකත් 1 කාලක් වගේ දිය කරගන්නවා. cooking oil මේස හැඳි එකමාරක් sauce pan එකට දා ගන්නවා. මම දැන් කපාගත්ත සියලුම දේවල් sauce pan එකට දාලා මදගින්නේ හොඳින්ම කවලම් කරගන්නවා. soya sauce මේස හැඳි දෙකක් දානවා. oyster sauce මේස හැඳි එකමාරක් දා ගන්නවා. ලුණු සුවල්පයක් ඇඩ් කර ගන්නවා. ගම්මිරිස් තේ හැඳි දෙකක් ඇඩ් කර ගන්නවා. මම මුලින් හදාගත්ත corn flour liquid එක sauce pan එකට දාගෙන කවලම් කර ගන්නවා. දැන් මම මුලින්ම බෙදගත්ත chicken ටිකත් sauce pan එකට දාගෙන හොඳට කවලම් කර ගන්නවා. ඔයාලට කොත්තමල්ලි කොළ එක sauce pan එකට දාලා කවලම් කරගන්නත් පුළුවන් heat එක තියෙනකොට. නැත්නම් අපිට dish එක prepare කරනකොට අපිට උඩින් තියන්නත් පුළුවන්. ඇත්තටම හරිම රසවත් recipe එකක්. ඔයාලත් හදලා comment එකක් දාන්න අමතක කරන්න එපා.